Welcome to ePal channel. eBay එකේ listing format එක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. ඉතින් වෙනස් වුණ නිසා ගොඩක් කටියට issues ඇවිල්ලා තියෙනවා. ඒකේ එක එක දේවල් ලොකු issues නෙමෙයි. බොහොම සුළු දේවල් ටික තියෙන්නේ. ඉතින් ඒක හරියටම අර පරණ format එක මේකට આવොත් හොඳට තේරුම් ගන්න පුළුවන් මොකද්ද කියලා. ඉතින් මෙතනදී ගොඩක් effective වෙන දෙයක් තියෙනවා. අපි auction base ගොඩක් sell කරන නිසා. මම කියන්නේ auction base sell කරන්නේ. ඒතර මෙතනට ආවම කලින් වගේ නෙමෙයි වෙනස්. right එතකොට මෙතන starting time එක අපිට හදාගන්නේ කොහොමද? අන්න ඔය ප්‍රශ්න ටික එනවා. මේක කෙනෙක් කරන කෙනෙක් නම් හොඳ අවබෝධයක් තියෙන. හැබැයි හැම වෙලෙම focus කරන්නේ මේක පටන් අරගෙන මේකේ issues තියෙන ඒකටනේ වීඩියෝ එකක් හරි මොකක් හරි කරන්න ඕන මේ ප්‍රශ්න ටිකට උත්තර තියෙන කෙනාට නෙමෙයි ප්‍රශ්න තියෙන කෙනා ප්‍රශ්නයකට මුහුණ දෙන කෙනාට. ඉතින් කෙනෙක්ට auction playlist එක බලගෙන යනකොට ඒ පරණ feature එකට අමතරව දැන් තියෙනවා අලුත් විදියට. එතකොට එතන එන්නේ නැහැ මොකද්ද කියන එක. එතකොට බොහොම simple දෙයක් කරන්න තියෙන්නේ මෙතනින් දීලා තියෙනවා edit all option කියන තැනට. එතනට ගියාට පස්සේ එතනින් පෙන්නුම් කරනවා right මෙන්න මෙතනින් දාගන්න පුළුවන් මොකද්ද කියන එක. right එතකොට මෙතනට ගිහිල්ලා මෙතන මේ settings කියන එක click කරාට පස්සේ පෙන්නනවා reserve price එක දාගන්න පුළුවන් schedule start time. මෙන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ. මේක one click කරාම done කරාට පස්සේ මෙතනින් පෙන්නනවා start එක. කොච්චර වෙලාවකින් දෙන්න ඕන කියලා start immediately කියන එක දැන තැනට ගිහිල්ලා schedule start time එක දෙන්න. අපි example එකට අද කියලා හිතුවොත් sorry දෙවනිදා කියලා හිතුවොත් දෙවනිදා okay කරලා එතකොට වෙලාව පෙන්නනවා. ඉතින් අපි දන්නවා වෙලාව කීයද කියලා හරියට කරව week day එකක නම් 7:30 pm වගේ දාගන්න. එතකොට ඒක ඒ විදිහට start වෙන නිසා. ඉතින් ඒක done කරා ඒ විදිහට මෙතනින් එතකොට පෙන්වන්න. ඒතරට තව option දාගන්න ඕන edit all option එක ගිහලා දාන්න පුළුවන්. ඉතින් මේ හැම එකම ගිහලා explore කරන්න. කවුරුත් කරනකන් ඉන්න බලන්න අවශ්‍ය වෙන්නේ නැහැ. තමන් ගිහලා explore කරන්න. මේක submit කරොත් මේක submit වෙන ඊට කලින් ඕන දෙයක් draft එකක් විදිහට කරන්න පුළුවන්. ඒ හැම දෙයක්ම මේව කරන්න කිසිම ගැටලුවක් නැතුව දේවල් කරගෙන යන පුළුවන්. නිසා කිසිම දෙයකට බය වෙන්න එපා හැම වෙලේම මේකේ format එක මෙන්න දැන් මම මොකද කරන්නේ? පරණ එක හොඳයිනේ නැහැ. අලුත් එක හොඳ වෙනවා. හැම වෙලාවෙම අලුත් එක හොඳ නිසා තමයි ඕනම තැනකින් eBay වගේ platform එකේ ඒ options එක දෙන්නේ. ඒක හොඳයි. ඒකට අපි හුරු වෙයි. දැන් මීට අවුරුදු 5ක් 6ක් පිටිපස්සට ගියොත් මේ format එකට නෙවෙයි මීට හාත්පසම වෙනස් format එකකට තිබ්බේ. නිකන් DOS විදියට. ඉතින් ඒ වගේ තමයි. ඉතින් වෙනස් වෙන්න ඕන අපි ඒක හරියාකාර බාර ගන්න ඕන. හැම දෙයක්ම impossible නෑ. හැම දෙයක්ම possible. ඉතින් හරියාකාර කරගෙන යන්න. පොඩි වීඩියෝ එකක් හැබැයි issue එකක් උච්ච එකක්. ඒකට solution එකක්. right thank you for watching. Bring model Sri Lanka. Happy selling.